ආදරණීය ගෑණියේ ගෑණියේ මේ දොර ඇරපන්. ගෑණියේ මේ දොර ඇරපන්. මේ මිනිහා අද හොඳටම බීලා ඇවිල්ලාද කොහෙද? පේන්නේ නැද්ද මිනිහා දොර ඇරලානේ තියෙන්නේ. දොර පේන්නේ නැති තරමටම බීලාද කොහෙද? හිටහන්කෝ අද හොඳ වැඩක් කරන්න මම. හැමදාම කට ගොන්නක් බීගෙන මේ ගෙදරට එන්නේ. ඈ? යකෝ මේ පවුල නෙමෙයිනේ නැන්දම්මනේ. යකෝ ගෑණියටත් වැඩිය ලස්සන වෙලානේ. ඈ? අප්පට සිරි එනවා. ඈ මනුස්සයෝ. ඔහෙට ගෑණි අඳුරන්නත් බෑ නැන්දම්ම අඳුරන්නත් බැයිද? ඈ? දැන් ආ!.